ලෝකේක නාථ වදනම්බුජ රාජහංසං වේනෙය්‍ය කෝ මුදවනං වලිසීතරංසි අද්ධින්දුකාර වරරූප විරාජමානං වන්දාමි සාධු මමලං ජින දන්ත ධාතුං. දෙවියන් සහිත ලෝකයාට එකම පිහිට වූ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී මුඛය නමැති නෙළුම් විලට රාජහංසයෙකු වැනි වූ හික්මවිය යුතු ජනයා නමැති කුමුදු විල පුබුදු කරන්නා වූ චන්ද්‍රයා වැනි වූ අඩසඳ මෙන් උතුම් රූපයකින් විරාජමාන වූ බුදුරජාණන් වහන්සේගේ නිර්මල වූ ශ්‍රී දන්ත ධාතූන් වහන්සේ මනාකොට වන්දනා කරමි. ඔබ සැමට උතුම් ශ්‍රී දළදා සමිඳුන්ගේ පිහිට ආරක්ෂාව සැලසේවා..